ජනාධිපති ලේකම් කාර්යාලය අසල පිහිටි උද්ඝෝෂණ ස්ථානයේට රැස් වූ ශ්‍රී ලංකා තව්හිද් ජමාත් සංවිධානයේ සමාජිකයන් පිරිසක් සියල්ලීම් ඉදිරිපත් කළා. උද්ඝෝෂණය කිරීම වළක්වාලමින් කොටුව මහේස්ත්‍රාත් අධිකරණයේ නිකුත් කර තිබු වාරණ නියෝගයක් කොටුව පොලිසිය උද්ඝෝෂකයන් වෙත බාර දීම සිදු කළා. එෙහිදී ඇතුවේ උණුසුම්කාරී තත්ත්වයක්. ජනිවට එරව කරලා දිනා උගක් කරලා දිනා සර්. අපි කරන වෙලාවෙ කොහොමද දුන්නේ? ජනිවට අපි පොලිසිය දෙන්න. මේ පොලිසිය දෙන්න. අර අර දැන් පිළිගන්න සර්. පසු උද්ඝෝෂකින් සියලු දෙනා එම ස්ථානයෙන් විසිර ගිය බවයි අප වාර්තාකරුවන් සඳහන් කළේ.